හෙලෝ. මං අද මේ වීඩියෝ එක කරන්නේ බැංකොක් වල ඉඳන්. අපි මේ නැවතිලා ඉන්න හොටෙල් එක. අපි දැන් යන්න සූදානමින් ඉන්නේ. දවස් 5ක් හිටියා. ඉතින් මං අද කියන්න ඕන මම මාසයක් තිස්සේ තායිලන්ත ටුවර් එකක් යන්න ආයතනයක් බැලුවා අඩු මුදලකට. ඉතින් මට ඒ අතරේ තමයි මధు අයියා කරන සෙයිලා ට්‍රැවල්ස් එක හම්බුනේ. ඉතින් අපි ටුවර් එක ඇවිල්ලා අපි ටයිගර් ටෙම්පල්ස් ගියා, ඩ්‍රීම් වර්ල්ඩ් ගියා, Safari world, Bangkok shopping. Bangkok shopping නම් අපිට කියලා නිම කරන්න බෑ. අපේ හිතේ හැටියට ෂොපින් කරා. ඒ වගේම ඩිනර් ක්‍රූස්. ඒ එක්ස්පීරියන්ස් එක නම් කියලා නිම කරන්න බෑ. මාරම එක්ස්පීරියන්ස් එකක්. ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් අපිට ඕගනයිස් කරලා දුන්නට මధు අයියට thank you කරන්න ඕන. ඒ වගේම අපිට තරු පහේ හෝටලයක්, ඒ වගේම අපිට බ්‍රෙක්ෆාස්ට් දුන්නා. ඒ වගේම අපිට සුඛෝපභෝගී වාහන වල තමයි අපිට යන්න එන්න හැමදේම කරලා දුන්නේ. ඉතින් අපි ගොඩක් සතුටු වුණා, එන්ජොයි වුණා. මාරම සතුටුයි. Thank you so much Sela Travels මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ලබා දුන්නට. Thank you.